ඔබ මේ එකතු වී සිටිනේ ලියොසර දිවා පුවත් ප්‍රකාශය සමගයි. අන්තර් දිස්ත්‍රික් බරිසලීමේ තරගාවලියේ ජ්‍යෙෂ්ඨ අංශයේ රන්පදක්කම A2 දිස්ත්‍රික්කෙන් වාර්තා වනවා. රන්පදක්කම් ලාභියා සිය උපන් බිමට සම්ප්‍රාප්ත වීමේ අභිමානවත් අවස්ථාව සජීවී වාර්තාකරණයේ සමගින් ලියොසර රේඩියෝවේ විනෝම කල්දේරා මත්තල ජාත්‍යන්තර ගුවන්තොටුපළ පරිශ්‍රයේ සිට ආයුබෝවන් විනෝමා. මෝටෝ විශ්වවිද්‍යාලය ක්‍රීඩා සමාජයෙන් බරිසලීමේ ක්‍රීඩාවට අත්පොත් තබන මොහු ආරම්භයේ සිටම තමන්ටම ආවේණික වූ ක්‍රීඩා කෞශලයක් දැක්වීමට සමත් වුණා. 2017-2018 වර්ෂයේ මොරටුව විශ්වවිද්‍යාලයේ ක්‍රීඩා සමාජයේ භාණ්ඩාගාරික වශයෙන් දිස්ත්‍රික් කනිෂ්ඨ තරඟාවලියේ රම් පදක්කම් ලාභියා වන මොහු බහුමණ්ඩල තරඟාවලියටත් සුදුසුකම් ලබනවා. විශිෂ්ටයන් අතර අති විශිෂ්ටයන් තරඟ වදින බහුමණ්ඩලීය තරඟාවලියේදී තම උපරිම දක්ෂතා අතරට පැමිණෙන මොහු එහිදී රම් පදක්කම දිනා ගනිමින් A2 දිස්ත්‍රික්ක නාමය බහුමණ්ඩලයේ රඳවන්නට සමත් වුණා. මේ ජයග්‍රහණයත් සමග මොහු නොහිතන අවස්ථාවක දිස්ත්‍රික් සභාපතිවරයෙක් ලෙස අන්තර් දිස්ත්‍රික් ජ්‍යෙෂ්ඨ අංශ නියෝජනයටද භාග්‍ය හිමි වෙනවා. ඇත්තටම මේක මට හදිසි ලැබුණු ආරාධනාවක්. ඒ කියනවා මේක මම මොනින් කරලා තිබුණේ නැහැ. ඉතින් මට මේ ආරාධනාව උපදාන දෙහිඳ තමයි මම මේ ආරාධනාව බාරගත්තේ. ඉතින් මම හිතන ජීවිතේට ඕන තරම් අභියෝග එනවා. ඉතින් මේ අභියෝග මම බාරගත්තේ කියලා මම හිතනවා. ඇත්තරම කියනවා නම් මගේ පිටපස මහා දැවැන්ත පිරිසක් හිටියා. මට ඔක්කොම කියන්න කිව්වොත් මම ගලායම. ඇත්තරම මම කැමති කියන්නේ මගේ මේ කොල්ල කෙල්ල ටික. මේගොල්ලෝ තමයි මට මේ ජයග්‍රහණයට ලොකුම හයි අකුණේ. ඉතින් මම කියන්න කැමති මගේ බලන් ඉන්න ප්‍රේක්ෂකයන්ට ජීවිතේට අභියෝග එනවා. ඔබටත් අභියෝග එන්න පුළුවන්. ඔබ තුල දක්ෂයෙක් ඉන්නවා. ඒ දක්ෂය මුලින් හඳුනා ගන්න. හඳුනාගෙන ඒ දක්ෂය එළියට ගන්න. මෙවර පිළියන්දල ලියෝ සමාජයේ 19 වන ස්ථාපන උළෙලේ විශේෂ ආරාධිත අමුත්තා ලෙස ඇරයුම් ලබන්නේ අන්තර් දිස්ත්‍රික් බරිසලීමේ තනගාවලියේ ජ්‍යෙෂ්ඨ අංශයේ රන් පදක්කම් ලාභී A2 දිස්ත්‍රික් ආසන්නතම පෙර දිස්ත්‍රික් සභාපති ලියෝ ප්‍රමිද වින්දිකා.